ඔයාලට පුළුවන් ගෙදර ඉඳගෙන ලක්ෂ ගණන් මාසෙට මුදල් උපයන්න මං හිතනවා ඔයගොල්ලෝ ගොඩක් කැමති වෙයි කියලා. ඉතින් YouTube තමයි ඒකට ගොඩක් හොඳ ක්‍රමයක්. මේකෙන් අපිට මුදල් උපයන්න පුළුවන් මොනිටයිසේෂන් හරහා. ඉතින් ගොඩක් අය ඔයගොල්ලෝ දන්නවා ඇති විශ්ව ධර්ම විශ්ව ලෝකයේ මේ විශ්වය ගැන එහෙම නැත්නම් වර්ල්ඩ් රෙකෝඩ් ගැන ගොඩක් වෙලාවට මේ වීඩියෝස් හැදෙනවා. මේගොල්ලෝ ගොඩක් වෙලාවට උපයනවා ලක්ෂ 5කට වඩා වැඩි මුදලක් මාසිකව. ඉතින් ගොඩක් අය අහනවා කොහොමද මේගොල්ලෝ මේ විදිහට අනුන්ගේ වීඩියෝස් භාවිතා කරන්නේ? කොහොමද මෙහෙම මුදල් උපයන්නේ? YouTube එකෙන් කොපිරයිට් වදින්නේ නැද්ද? මේවා ගොඩක් ප්‍රශ්න මට කමෙන්ට් කරලා තිබුණා. ඉතින් අපි මේ වීඩියෝ එකෙන් බලමු කොහොමද මේ වීඩියෝ හදන්නේ සහ කොහොමද මේ විදිහට මුදල් උපයන විදිහට තමන්ගේ channel එක පවත්වාගෙන යන්නේ කියලා. එහෙනම් අපි වැඩිලා ගන්න තු යම් වීඩියෝ එකට. වීඩියෝ එකට යන කලින් subscribe කරපු නැති කෙනෙක් නම් අනිවාර්යෙන් subscribe කරලා ඊට හැපත තියෙන bell icon click කරලා දිගට මාත් කරගෙන ඉන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. YouTube එකේ home page එකට ගියන් පස්සේ ඔයාලට ගොඩක් වීඩියෝ බලා ගන්න ලැබෙනවා මේ විශ්වය ගැන එහෙම නැත්නම් රටක් ගැන රටක මොන හරි දෙයක් ගැන මේ මුහුදේ මොන හරි මුහුදු පතුලේ මොන හරි දේවල් ගැන ඉතින් මේ වගේ ගොඩක් වීඩියෝස් ඔයගොල්ලන්ට දැනුම ලබා දෙන වීඩියෝස් ඔයගොල්ලෝ දැකලා ඇති. ඉතින් මේගොල්ලෝ කොහොමද මේ අනුන්ගේ වීඩියෝස් භාවිතා කරන්නේ? ඒ වගේම මේ අය ලක්ෂ 5කට වඩා කොහොමද මුදල් උපයන්නේ මේ අනුන්ගේ වීඩියෝස් අප්ලෝඩ් කරලා? ඉතින් මම කලින් වීඩියෝ එකක් කරා ඔයගොල්ලෝට ක්‍රියේටිව් කොමන් වීඩියෝස් ගැන. ඒ වීඩියෝ එකත් අනිවාර්යෙන් බලන්න. එහෙම නැත්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ එහෙම නැත්නම් channel එකට ගිහිල්ලා හරි බලන්න. මේකදී මම කියලා දෙනවා කොහොමද ක්‍රියේටිව් කොමන් වීඩියෝස් හොයාගන්නේ කියලා. ඉතින් මෙහෙම ක්‍රියේටිව් කොමන් වීඩියෝ එකක් හොයාගත්තම අපි තීරණය කරන්න ඕන කොහොමද මේක භාවිතා කරන්න කියලා. අනුන්ගේ වීඩියෝ එකක් භාවිතා කරනවා නම් ඔයා තප්පර 15කට වඩා අඩු ප්‍රමාණයක් ඔයාට භාවිතා කරන්න පුළුවන්. ඊට වැඩිය භාවිතා කරොත් ගොඩක් වෙලාවට ඇල්ගොරිතම් එකෙන් මේක අල්ලගන්නවා. එතකොට ඔයාට කොපිරයිට් වෙදින්න තියෙන ඉඩකඩ වැඩි. එහෙනම් අපි බලමු දැන් කොහොමද මේ ක්‍රියේටිව් කොමන් වීඩියෝස් භාවිතා කරන්න කියලා. ක්‍රියේටිව් කොමන් කිව්ව පළියට ඔයාට ඒක අරගෙන මේක ඔයාට භාවිතා කරන්න බෑ. ඔයාට අනිවාර්යෙන් කොපිරයිට් වදිනවා වගේ channel එකක් නැති වෙලා යන්න පුළුවන්. ඒක නිසා මේ ගත්තම අපි පොඩි edit එකක් කරන්න ඕන. අපි බලමු මොනවද මේ edit එකේ කළ යුත්තේ කියලා. ඉතින් ඉස්සෙල්ලාම ඔයාගේ සාමාන්‍ය edit කරන software එකට ගියොත් ඔයාට බලා ගන්න ලැබෙන interface එක. ඉතින් ඒකට ඔයා මේක import කරගන්න මේ වීඩියෝ එක. ඊට පස්සේ ඔයා මේකේ ඉස්සරහින් කොටසක් අයින් කරන්න වීඩියෝ එකේ. ඒ වගේම පිටිපැත්තෙන් කොටසක් අයින් කරන සමහරට ඉදිරියේ ඒගොල්ලන්ගේ intro එකක් තියෙන පුළුවන්. අවසානයේ එයාගේ outro එකක් තියෙන පුළුවන්. මේවා අයින් කරලා ඔයාගේ මොන හරි intro එකක් outro එකක් දාන්න. කොහොමද මේ වීඩියෝ එකේ size එකත් වෙනස් වෙන්න ඕනේ. ඒ කියන්නේ size එක කියන්නේ මම මෙතෙන්දී time එක වෙනස් වෙන්න ඕන. සමහරට වීඩියෝ එක 10යි තප්පර 12 නම් මේ තප්පර 12 හරි වීඩියෝ එකක් වෙන්නේ නැති. මේ තප්පර ගාන හරි අඩු වෙන විදිහට ඔයාලට මේක edit කරන්න සිද්ධ වෙනවා. සමහරට අඩු කරන්න වෙයි, සමහරට වැඩි කරන්න වෙයි. කොහොම හරි වෙනසක් වෙන්න ඕන. ඒ වගේම ඔයාලට මේ වීඩියෝ එක අවශ්‍ය නැහැ කියලා හිතන කොටස් ඔයා තෝරලා මේවත් කපලා අයින් කරන්න, මේවා delete කරන්න. මේ වීඩියෝ එකේ අපිට කොහෙන් හරි edit එකක් සිද්ධ වෙන්න ඕනේ. ඒ වගේම ඔයගොල්ලෝ දන්නවා මේ fair use policy නීතිය යටතේ මේක YouTube එකෙන් දෙන නීතියක් නෙවෙයි. අධිකරණ නීතියක් මම දැනුවත් විදියට ඒක වැරදි නම් ඔයාලට කමෙන්ට් කරන්න පුළුවන්. මේකදී පුළුවන් අපිට තප්පර 15ක් වගේ වෙලාවක් කාගේ හරි කන්ටෙන්ට් එකක කොටසක් භාවිතා කරන්න. ඉතින් මේක රටින් රටටත් වෙනස් වෙන්න පුළුවන්. ඉතින් මේ අධිකරණ නීතියක් රටින් රටටත් වෙනස් වෙන්න පුළුවන්. ඉතින් මේ ක්‍රමේ හරහා අපිට පුළුවන් ඇල්ගොරිතම් එකෙන් බලන්න ඕනේ මේ තප්පර 15න් පස්සේ ඒගොල්ලෝ බලනවා චෙක් කරනවා ඇල්ගොරිතම්. ඒක නිසා අපිට තප්පර 15න් ප්‍රයෝජනයක් ගන්න පුළුවන්. ඒක නිසා ඔයාගේ වීඩියෝ එකේ හැමතැනම තප්පර 15කට කලින් ක්ලිප් එකක් වෙන් කරන්න. වෙන් කරලා ඔයාට ට්‍රාන්සිෂන් එකක් දාන්න පුළුවන්. එහෙම නැත්නම් වෙන ක්ලිප් එකක් දාන්න පුළුවන්. ඉතින් මෙහෙම ඔයා එඩිට් එකක් කරගන්න ඕනේ. මේ විශ්ව දැනුම විශ්ව ගවේෂක මේ වගේ ගොඩක් channel තියෙනවා. මේවා ඔයගොල්ලෝ බලන්න තප්පර 15කට කලින් එක ක්ලිප් එකක් වෙනස් වෙනවා. මොනවා හරි ට්‍රාන්සිෂන් එකක් හරි වැටලා වෙනස් වෙනවා. ඉතින් මේ fair use policy නීතියත් එක්ක මේ අර පොඩි කොටසක් අපිට භාවිතා කරන්න පුළුවන්. education channel විදියට education channel වලට මේව භාවිතා කරන්න පුළුවන්. ඉතින් මේ තප්පර 15න් 15ට මේ ගොඩක් වෙලාවට මේ ක්ලිප් වෙනස් වෙනවා. ඔයගොල්ලෝ බලලා ඇති මේ ට්‍රාන්සිෂන් එකක් හරි වැටලා මේක වෙනස් වෙනවා. ඉතින් මේ විදියට අපිත් කරන්න ඕන. ඔයාගේ වීඩියෝ එකේ තප්පර 15න් 15ට ඊට කලින් ඒ කියන්නේ තප්පර 15ක් හෝ ඊට කලින් මොන හරි දෙයක් කරලා වෙනස් වෙන්න ඕන වීඩියෝ එකේ. මේ වෙනසක් ඇති කරන්න ඔයා ට්‍රාන්සිෂන් දාලා මේ වගේ වෙනසක් ඇති කරන්න. ඒ වගේම ඔයාට පුළුවන් මේකේ වොලියුම් එකක් තියෙනවා. ඒ කියන්නේ ඔයා මොන හරි හඬ කවනවා නම් ප්‍රශ්නයක් නැහැ. එහෙම නැත්නම් මේ ඒ වීඩියෝ එකක්ම එහෙම අරගෙන ඔයා දානවා නම් මේකේ වොලියුම් එක පොඩ්ඩක් වැඩි කරන්න. එහෙම නැත්නම් පොඩ්ඩක් අඩු කරන්න. වෙනසක් කරන්න. ඒ වගේම බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකක් වගේ දෑවොත් මම හිතනවා වැඩිය හොඳයි කියලා. මේ වගේ වෙනසක් කරන්න. ඒ වගේ වොලියුම් එකත් වෙනස් කරන්න. ඊටත් පස්සේ ඔයා මේ වීඩියෝ එකේ කලර් වෙනසක් කරන්න. ඒ කියන්නේ තියෙන කලර් එක නේ වෙන කලර් එකක් වෙන විදිහට පොඩ්ඩක් එඩිට් එකක් දාන්න. ඉතින් මේ වගේ ක්‍රොප් එකක් දාලා හරි මොනවා හරි කරලා මේකේ වෙනසක් වෙන්න ඕන වීඩියෝ එකේ. එහෙම කරලා ඔයාට පුළුවන් මේක එඩිට් කරගන්න. එඩිට් කරලා ඔයාට මේක එක්ස්පෝර්ට් කරලා ඔයාට YouTube එකට අප්ලෝඩ් කරන්න පුළුවන්. ඒ වගේම මේ এডুকেෂන් වීඩියෝස් වල ඔයාලා දැකලා ඇති ක්‍රෙඩිට් කියලා දාලා මේ channel වල නම් දාලා තියෙනවා. ඒ කියන්නේ මේ ගත්තු මොනවා හරි වීඩියෝ එකක් ගත්තු channel වල ක්ලිප්
තියෙනවා වීඩියෝ ක්ලිප්. ඒක අරගෙන ඒගොල්ලොන්ගේ channel එකට දාගත්ත වීඩියෝ එකට දාගත්ත ඒ වගේම ක්‍රෙඩිට් කියලා දාලා ඒගොල්ලොන්ගේ channel එකේ name එක දීලා තියෙනවා. ඉතින් මේ විදිහටත් භාවිතා කරලා තියෙනවා ගොඩක් වෙලාවට මේවා මේ වීඩියෝස් බලන්න මේ කොහොමද මේගොල්ලෝ YouTube එකේ දාලා තියෙන්නේ කියලා සහ කොහොමද මේ ක්ලිප් එකක් වෙනස් වෙන ටයිම් එකත් පොඩ්ඩක් බලන්න. ඉතින් මේ විදිහට තමයි ඒගොල්ලෝ එඩිට් කරලා වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න. ඉතින් මේ හරහා විශාල වශයෙන් මුදල් උපයන්න පුළුවන් අපිට ක්‍රියේටිව් කමන්ට් වීඩියෝස් හරහා. ඒ වගේම මේ කන්ටෙන්ට් එකක් හදනකොට හොඳටම හදන්න. ඒක හදන එක ඕගොල්ලෝ දැන් දන්නව නැති ඔය විශ්වය ගැන විශ්ව දැනුම විශ්ව ගවේෂක විශ්ව ලෝකය මේ වගේ ගොඩක් channel තියෙනවා. මේවා ඕගොල්ලෝ දැකලා ඇති ගොඩක් වෙලාට බලන් ඉන්න ආසයි. කටහඬක් සමහර අයගේ හොඳට තියෙනවා. ඉතින් ඔය කටහඬ තියෙන කෙනෙක් නම් එහෙම නැත්නම් එඩිට් කරලා හරි හොඳට මේක කරන්න පුළුවන්. ඒ වගේ මේගොල්ලෝගේ වීඩියෝ එක කම්මැලි නැතුව බලන්න පුළුවන්. නිතරම ක්ලිප් වෙනස් වෙනවා, ට්‍රාන්සිෂන් වැටෙනවා. ඊට අමතරව මේගොල්ලෝ ගොඩක් වෙලාවට දවසට 2-3ක් දානවා සමහර channel වලින්. මොකද මෙහෙම දානකොට දන්නවා මේකේ උපයන්න පුළුවන් ඉක්මනට. ඒ කියන්නේ ඉක්මනට වීඩියෝස් වැඩි වෙන තරමට තමයි හොඳ. මම ඒ ගැනත් කලින් වීඩියෝස් කරලා තියෙන්නේ. මේ විදිහට ඔයාලට මාසයක් තමයි මහන්සි වෙන්න තියෙන්නේ. ඉතින් මාසයක් ඇතුළත ඔයාලට පුළුවන් තරම් වීඩියෝ 100ක් හරි ඔයාලට මේක අප්ලෝඩ් කරන්න පුළුවන් දවස් 3-4ක් හරි දාලා මං හිතන ගොඩක් ඉක්මනට ඔයාලට මුදල් උපයන්න පුළුවන් කියලා. මුලදී නම් ඩොලර් 100 ඉක්මනට ගන්න පුළුවන් මාසෙදී. ඊට පස්සේ ඔයාලට ටිකක් කල් මෙහෙම වීඩියෝස් වැඩි වෙනකොට ඉතින් මාස 2-3ක් ඔයා මහන්සි වුණා කියමුකෝ වීඩියෝ 300ක් විතර සමහරට එකතු වෙනවා. ඊට පස්සේ ඔයාලට අර ඩොලර් 100 නම් කලින් මාසෙක ගත්තා. ඊට පස්සේ ඔයාලට ඩොලර් 300ක් මාසෙට ගන්න පුළුවන්. ඊට පස්සේ views වැඩි වෙනකොට තවත් වැඩි වෙනවා. ඉතින් මේ හරහා ගොඩක් අයට මුදල් උපයන්න පුළුවන්. මේ හරහා ගොඩක් මුදල් උපයනවා ලංකාවේ ඉන්නවා. ගොඩක් වෙලාවට අපි අඳුරන්නේත් නැහැ. ඒගොල්ලෝ මූණ කවදාවත් දකින්න ලැබෙන්නේ නැහැ අපේ channel එකේ. ඒගොල්ලෝ මෙන්න මේ විදිහට තමයි මුදල් උපයන්නේ ක්‍රියේටිව් කමන්ට් වීඩියෝස් හරහා. ඉතින් මේ වර්ල්ඩ් රෙකෝඩ් වලට තියෙනවා YouTube channel. මේ වර්ල්ඩ් රෙකෝඩ් එක මොකක් හරි එකක් තිබුණම ඒවට YouTube channel වල තියෙනවා වීඩියෝස් අප්ලෝඩ් කරලා තියෙනවා. ඒව ඕන කෙනෙක්ට ගන්න පුළුවන් ගොඩක් වෙලාවට. ඉතින් මේ වීඩියෝස් අරගෙන තමයි ගොඩක් වෙලාවට එඩිට් කරලා මේ දේවල් කරන්නේ මේ channel වලින්. ඉතින් එහෙම අපිට මුදල් උපයන්න පුළුවන්. ඉතින් ඔයාලා try කරලා බලන්න. මේක ටිකක් ඔයාලට කරනකොට වීඩියෝ එකක් දෙකක් දාලා පොඩක් බලන්න. ඊට පස්සේ ඔයාලට මේකෙන් ප්‍රශ්නයක් ඇති වෙනවද නැද්ද කියලා බලා ගන්න පුළුවන්. ඔයාලට පුළුවන් YouTube ස්ටුඩියෝ ගියාන් පස්සේ එහෙම නැත්නම් ඔයාලට මේ නන් කියලා තියෙන දැනට වෙන මොකක් හරි වැටලා තියෙනවද මේ වගේ ඔක්කොම බලා ගන්න පුළුවන්. ඔයාලට මේ වගේ වීඩියෝ එකක් අප්ලෝඩ් කරාම මම හිතනවා ඔයා ඉස්සෙල්ලාම මේ විදිහට පොඩි ක්ලිප් එකක් හරි වීඩියෝ එකක් ඒ කියන්නේ විනාඩි 4ක 5ක හරි වීඩියෝ එකක් හරි දාලා බලන්න. නිකන් channel එකක් හදලා ඕන තරම් channel හදන්න පුළුවන් නිසා අනිවාර්යෙන් මේකට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. එහෙම ප්‍රශ්නයක් ඇති වුණොත් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මම ඔයගොල්ලෝ විසඳුමක් දෙන්නම්. ඉතින් මොකද හිතන්නේ මේ වීඩියෝ එක ගැන? වීඩියෝ හොඳ නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න, subscribe කරන්න මාව. ඊට අපිට තියෙන bell icon එක click කරලා notification on කරගන්න. එහෙම වුණොත් තමයි මම වීඩියෝ එකක් upload කරපුවම ඔයාලට පණිවිඩයක් ලැබෙන්නේ. ඒ වගේම share කරන්න යාළුවෝ බලා ගන්න. මේ වගේ තවත් වීඩියෝ හැමෙන්තුරු සුබ දවසක්.